කුඩු නාලා නෙමෙයි කුඩු කාලා. උදේ ඉඳලා සෑහෙන වැඩ ගොඩක් කරලා වගේ මට පේන්නේ. උදේ ඉඳලා පුටු කකුලක් හැදුවා. උදේ ඉඳලා පුටු කකුලක් හදලාද බං මේ කුඩු නාලා ඉන්නේ? නැතුව පුටු කකුල හදන්නම තේක ගස් දෙකක් රස්සා දෙකක්. දෙකක්? හ්ම්. උඹට පුටුව සම්පූර්ණයෙන්ම හදන්න තේක ගස් 50ක්වත් යයිනේ. පිස්සුද මුදලාලි? ඔය පුටුව මට ගොඩ තහත හැකි තේක ගස් 40කට මෙහා. නියමයි. වාසුන්නේ මුදලාලි කොහොමද? මාරු නියමයි. වාසුන්නේ අර උදේ ඉඳලා හදපු පුටු කකුල කඩාගෙන වැටුණා. කඩාගෙන වැටුණාද? බලපන් උදේ ඉඳලා හදපු පුටු කකුල ඒකත් කඩාගෙන වැටිලා. මූ උදේ ඉඳලා පුටු කකුල හදනකන් උඹ උදේ ඉඳලා මොකද කරේ? කකුල අල්ලන් හිටියා. මූ පුටු කකුල හදනකන් උඹ පුටු කකුල අල්ලන් හිටියා. නෑ නෑ පුටු කකුල නෙමෙයි මගේ කකුල. මිටියේ වැටුණානේ මගේ කකුල උඩට තාම කකුල රිදෙනවා. අනේ පව් ගොඩ රිදෙනවා ඇයි? තොපි වැටට ගත්තට මට හෙන ගහන්න ඕනේ. මට නෙමෙයි අර හන්දි ඉන්නේ ඒකට හරි හෙන ගහන්න ඕනේ. මුදලාලි උදේ ඉඳලා වැඩ නිසා බීඩියක්වත් බිව්වේ නෑ. බීඩි ඉවරයි. සල්ලි ටිකක් දෙන්න මං ටක් ගාලා කඩේට දුවලා බීඩි අරන් එන්නම් ඔහෙලට බොන්න. මතක් කළා ගිනි පෙට්ටියකුත් අරන් එන්න. ගිනි පෙට්ටියයිනේ. තව මොනවද ඔයාට ඕනේ? ලැබදියා ගෙඩියක් ටොපියක්. වඩ එකක් ගේන්න. පලයන් ගිහලා වැඩ කරපන්.